අයිබා කියලා පිළිගන්න ස්වීපර්ස් channel එකට මම අද ඔයාලට හදලා පෙන්නන්න යන්නේ white sauce එකක් කොහොමද හදන්නේ කියලා. මොකද මම වීඩියෝ දෙකක් තුනක් කරලා තියෙනවා white sauce පාවිච්චි කරලා තියෙනවා. ගොඩක් කට්ටිය අහලා තියෙනවා කොහොමද white sauce හදන්නේ කියලා කොහෙන්ද ගන්නෙ. ඉතින් ඒකෙන්ද මම හිතුවා හදලා පෙන්නන්න ඕනේ කියලා හරියට. මොකද වීඩියෝ එක කරන වෙලාවට පොඩ්ඩක් වෙනස් විදිහට තමයි වෙන්නේ. අපි මම දැන් හරියටම ඒ වීඩියෝ එකට අවශ්‍ය දේවල් white sauce එකට අවශ්‍ය දේවල් අරගෙන හරියටම කියලා දෙනවා. මේක මම ගොඩක් බලාපොරොත්තු වෙන්නේ කේටරින් නැත්නම් කුකින් ජොබ් එකට හොටෙල් ජොබ් වලට ඒ වගේ දෙයකට යන්න ඉන්න කෙනෙකුට ගොඩක් වැදගත් වෙනවා. සිංගල වීඩියෝ එකක් නෑ තාම කරලා කවුරුවත් white sauce කොහොමද හදන්නේ කියලා. ඒකෙන් තමයි මම පාවිච්චි කරන්නේ. අනෙක් කියන්න ඕනේ කුකින් වල ඉන්ටර්නැෂනල් කුකින් වල අපිට තියෙනවා සෝස් වර්ග පහක්. ඒකට මදර් සෝස් කියන්නේ 5 මදර් සෝස් කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට කරන්න හැම වීඩියෝ එකක්ම එක්සැම්පල් එකක් පෙන්නන්න. මොනවද මදර් සෝස් පහ කියලා. ඒ වගේම ভেජිටබල් කටින් ඒ වගේ ගොඩක් බේසික් ඒවා මම කියන්න බලාපොරොත්තු වෙනවා. මොකද අපි ගොඩක් වීඩියෝ කරන්න ගෙදර කෑම හදන්න දෙන ඒවා කෑම හදන ගමන් තමයි කරන්නේ. ඉතින් මම බැලුවා ගොඩක් දේවල් ප්‍රයෝජනවත් වෙන ගොඩක් රටවල ඉන්න කට්ටියට ඒ වගේ එක එක කෑම ආසද කට්ටිය ඉන්න ගොඩක් රටවල ඒවා හදන්න. ඉතින් ඒකෙන්ද මම කල්පනා කරා මේ විදිහට මුලින්ම කියලා දෙන්න. මොකද මුලින්ම නම් පටන් ගත්තොත් හරි හොඳයි. නැත්නම් අපි මැදින් පටන් අරගෙන කියනවට වැඩිය ඒකෙන්ද මම අද ඉඳන් පටන් ගන්නවා. අඩුම සතියකට දවසක් බේසික් කුකින් කියලා දෙන්න කොහොමද වෙන්නේ කියලා. ඉතින් ඒකට මම කියන රෙසිපිය මොනවද පාවිච්චි කරන්න. කිරි මිලිලිටර් 500ක් හරියටම කිරි. ඊට පස්සේ බටර් ග්‍රෑම් 50යි, පිටි ග්‍රෑම් 50යි. මේ වගේ ලුණු ගෙඩියක් පොඩි ගෙඩියක් වුණත් ප්‍රශ්න නැහැ, කෑලි වුණත් ප්‍රශ්න නැහැ. මේ වගේ බේ ලීව්ස් දෙකක් තුනක්, කරාමිනටි වල දන්නවා කරාමිනටි තුනක් හතරක්, ගම්මිරි සැර දෙකක් තුනක්, ඒ වගේ ලුණු පොඩ්ඩක්. ඉස්සෙල්ලා අපි කරන්නේ දැන් මේකට අපි පෙරන්න ඕනේ නැත්නම් අපි මේ වගේ තමයි ගහගන්නේ කරාමිනටි. මොකද මේක අපි අයින් කරනවා. මේක අපි පාවිච්චි කරන්නේ මේක සීසන් එකට විතරයි, මේ රසට විතරයි මේක පාවිච්චි කරන්නේ. සෝස් එකේ රස වැඩි කරගන්න. ඉතින් මේ වගේ තැන් වලට මේ වගේ ගහලා දා ගන්නවා. මේ වගේ කරාමිනටි 4-5ක් විතර. ඊට පස්සේ අපි මේකයි බේ ලීව්ස් එකයි කිරි එකයි ඉස්සෙල්ලාම උණු කරගන්නවා විනාඩි 15ක් විතර. නටනවත් උණු වෙන්න සයිස් එකට. අපි ඉස්සෙල්ලාම පටන් ගමු ඒකෙන් කොහොමද කරන්න කියලා. මේ වගේ පෑන් එකක් කරන්න අපි කිරි එක දාලා උණු වෙන්න තියමු. ප්‍රෙස් ගන්න. ඒකට තමයි අපි දාන්නේ අපේ අර අනියන් එක ලුණු ගෙඩියට මම මේ කරාමිනටි ගහලා තිනවා. ඒක දාන්න ඒකට. ඊට පස්සේ බේ ලීව්ස් දෙකක් විතර දානවා. මේක දාලා අපි උතුරු යන්න නැතු වෙන්න සාමාන්‍ය ගානට මේ මුණු කරගමු. ඊට පස්සේ තමයි ඉතුරු එක් කරන්නේ. මොකද මම හිතනවා මේක ගොඩක් වලට ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද ගොඩක් කට්ටිය කැමති එක එක රටවල කෑම හදන්න. ඉතින් ඒවට අවශ්‍ය වෙනවා මේකෙන් මේ සෝස් එකෙන් ගොඩක් හදන්න පුළුවන්. සෝස් වර්ග ගොඩක් හදන්න පුළුවන්. පස්තා හදනකොට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් සුප් හදනකොට ඒ වගේ ගොඩක් සෝස් වර්ග වලට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා වලට. ඒ විදිහට මේක බොයිල් වෙන්න තියලා තියෙන්නේ. ඒ අතරේ මම දාගන්න මේකට ගම්මිරි සැට දෙක තුනකුත්. මොකද අපි මේකෙන් මං කිව්වා වලට මේකෙන් මම අයින් කරනවා මේ ඔක්කොම පෙරලා. ඊට පස්සේ තමයි සෝස් එකට මිල්ක් ටික තරක් ගන්නෙ. ඉතින් මේක දාලා තවත් අපි විනාඩි දෙක තුනක් පොඩ්ඩක් බොයිල් හොඳට නටනකම් මේක තියමු මේ විදිහට. අපිට පේනවා මිල්ක් එක හොඳට මේ වගේ නටනවා. දැන් ඉතින් අපිට මේක බොයිල් වෙන්නේ නැති මෙහෙම. දැන් මේක අපි පැත්තකින් තියා ගන්නවා. තියාගෙන ඊට පස්සේ අපි වෙනම පෑන් එකක් අරගෙන ඒකට ඉස්සෙල්ලාම අපේ බටර් ටික දා ගන්නවා. බටර් ටික දාගෙන බටර් ටික පොඩ්ඩක් මෙල්ට් කරගන්නවා. ඉස්සෙල්ලා පිටි එක දාන්න ඉස්සෙල්ලා. මේක කරනකොට ගොඩාක් ගින්දර වැඩි දාගන්න එපා. මොකද ගින්දර වැඩි වුණොත් එහෙම කර වෙනවා. කර වෙනවා බටර් එකක් තියෙනවා පාට වෙනස් වෙනවා. මේක මොකද අපි white sauce කියන්නේ. ඒ පාට වෙනස් වෙන සෝස් එකක් තියෙනවා. මම ඒක ඊළඟ සෝස් හදනකොට මම මේක පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. දැනට අපි මේක white sauce එක හදන්න මේ වගේ බටර් එක මෙල්ට් කරගන්න විතරක් නැත්නම් මේ වගේ පේනවා ඔයාලට දැන් මෙල්ට් වෙලා. ඒ වෙලාවේදී අපි පිටි ටික දාගන්න ඕනේ විදිහට. පිටි ටික දාගෙන මේ විදිහට මේවා කරගන්න. ගින්දර රසන වැඩි නම් ඔයාලට මෙහෙම අයින් කරගන්න පුළුවන්. අයින් කරගෙන මේ විදිහට මේ හරි ලස්සනට මේ විදිහට මේක කරනවා. මේකට කියන්නේ මොකද්ද? මේකට කියන්නේ රූ කියලා කියන්නේ. මේකත් අපි දැනගන්න ඕනේ බේසික් කුකින් වලදී රූ එකක් තමයි මේකට කියන්නේ. රූ එකක් හදා ගන්න කියනකොට මේකෙනුත් අපිට ගොඩාක් දේවල් තියෙනවා කරන්න. ඒවත් ඉදිරි දේවල්ට මම කියන්නම් කොහොමද වෙන්නේ කියලා. දැන් මේ වගේ මෙලට දැන් අපි මම මේකයි ඔයාලට කිව්වේ ලිපෙන් අයින් කරගෙන කරන්න. ඊට පස්සේ රස් දෙන්න. මොකද නැත්තම් ඔයාලගේ මේක පාට වෙනස් වෙනවා. දැන් අපිට මේ ගානට පාට වුණා නම් හොඳටම ඇති. මේ පේනවනේ මේ වගේ බෝලයක් වගේ මේ වගේ වුණාම දැන් අපි මේ ගානට හදාගත්තා. ඊට පස්සේ දැන් අපිට වික්ස් එක පාවිච්චි කරන්න අපිට ලියන්න පුළුවන් කරන්න. ඒවට අමාරු වෙනවා. මොකද මේක කෑලි කෑලි වෙන්න ඉඩ තියෙනවා. ඒකෙන්ද
අපි පාවිච්චි කරනවා මේ වගේ මික්ස් එකක් ඉතුරු වෙන්නකට කරන්න. ආයෙත් අපි මේක තියාගන්නවා. පෑන් එක ඉලිපෙම තියාගෙන මේ වගේ පෙරණක් ආදෙන කිරි භාගයක් දාගන්නවා. ඉතින් අපිට ඔක්කොම දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. භාගයක් පමණ මේ විදිහට දාගන්නවා. දාගෙන අපි මේක එමිටෙමිට දිය කරගන්න මේ වගේ මික්ස් එකෙන් මේවා කරන්න කෑලි නැති වෙන්න. මේ වගේ කෑලි කොහොමද නැති වෙන්න මේ විදිහට කරගන්නවා. මේ විදිහට සෝස් එක හැදීගෙන යනවා. ඉතින් අපේ තවත් ඉතුරු මිල්ක් තියෙනවා. ඒකත් පොඩ පොඩ දාන්න. මේක එකපාරට වල දාන්න බෑ මිල්ක් දානකොට. නැත්නම් ඒක කෑලි වගේ කැට ගහෙන්න බලනවා. ඒකෙන්ද පොඩ පොඩ මිල්ක් දාන්න ඕන හැම වෙලේම. මේ විදිහට දාගෙන මේ විදිහට විස් කරගන්න පොඩ පොඩ මිල්ක් දානවා. මේ විදිහට. දැන් වල පේනවා මේ මොනවත් කැට වෙලා නැහැ මොනවත් නැහැ හරිම ක්‍රීමි සෝස් එක තියෙන්නේ මේ විදිහට. ඉතින් ඒකයි මම කිව්වේ ඒකේ රහස තමයි පොඩ පොඩ මිල්ක් දාගන්න එක. දැන් ඊටු මිල්ක් එක දැන් දාගන්න පුළුවන්. දැන් මොකද කැට වෙන්න දෙන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා මම අනියන් එක ඒක අපි ඔක්කොම මේ විදිහටම අයින් කරලා දාගත්තා. මොකද අපිට ඒක ෆ්ලේවර් එක විතරයි අවශ්‍ය වෙන්නේ. ඒකේ රස විතරයි. මොකද ඒක අපට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට මොකද අපි ඒක අනියන් අවශ්‍ය අනියන් මේ විදිහට දානවා. දැන් මේ විදිහට මේක විනාඩි 10ක් 12ක් අතර අඩු ගින්දරේ කුක් කරගන්න ඕනේ. හැබැයි හැම වෙලාවෙම අඩිය කර ගන්න එපා. මොකද වයිට් සෝස් එකක් කියන්නේ වයිට් සෝස් එක මේ විදිහට තියෙන්න ඕනේ. ඒක බ්‍රවුන් වෙන්නේ නැති වෙන්න. අඩිය අල්ලන්නේ නැති වෙන්න. මේ විදිහට අඩු ගින්දරේ තියාගෙන මේ විදිහට මික්ස් කරගන්න. පිටි එක හොඳට කුක් වෙනකම්. දැන් ඔයාලට පේනවා හරියට වයිට් සෝස් එක හරියට හොදලා තියෙන්නේ. ඉතින් දැන් මොනවද කලර් එක වෙනස් වෙලත් නැහැ. මේක බර්න් වෙලා මොනවද අඩිය අල්ලලත් නැහැ. මේ විදිහට තියෙනවා. දැන් අපට අවශ්‍ය විදිහට ලුණු දාගන්න. මොකද ලුණු ගොඩාක් අපට අවශ්‍ය වෙන්නේ නැහැ. අපි සෝස් එක ඊට හදද්දි මේකෙන් තව එකක් හදද්දි මේක මොකද මද සෝස් එකක් තමයි මේක පළවෙනි මද සෝස් එක. ඉතින් මේකෙන් තමයි අපි දේවල් දාලා හදන්නේ. ඒකෙන්ද සෝල්ට් පොඩ්ඩක් දාපුවම ඇති අපි ඊළඟට දාගන්න පුළුවන්. දැන් අපි උදාහරණයක් වශයෙන් අපිට චීස් සෝස් එකක් හදාගන්න ඕන නම් මේකට චීස් ග්‍රෑම් 50ක් දාලා මික්ස් කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි අපිට ගොඩාක් සෝස් හදාගන්න පුළුවන්. අපේ වීඩියෝ එකක් තියෙනවා චීස් ඇන්ඩ් මැකරෝනි චීස් කියලා. ඒකට පාවිච්චි කරේ මෙන්න මේ විදිහට. ඉතින් මේකට උදාහරණයක් තමයි ඒක වීඩියෝ එක. ඔයාලට මොන හරි තියෙනවා නම් අපිට කමෙන්ට්ස් කරන්න අපි කියන්නම් කොහොමද වෙන්නේ මොකද්ද කරන්න ඕනද කියන එක. දැන් අපේ සෝස් එක හදලා ඉවරයි. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මේ වීඩියෝ එක ගොඩක් අලුතෙන් පටන් ගන්න කට්ටියට මොනවාරි දෙයක් වෙන රටවල් දේවල් කරන්න බලාපොරොත්තු වෙන කට්ටියට අඩුම තරමේ රස්සාවකට යනවොත් කිචන් එකකට ඉතින් මේකෙන් ගොඩක් දේවල් වැදගත් වෙයි කියලා. මෙන්න මේ විදිහට තමයි සෝස් එක හදාගන්නේ. බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවට.